විශ්වාස කරනවද ChatGPT වලින් ගත්ත මොකක් හරි අසයින්මන්ට් එකක් 100%ක් හියුමනයිස් කරන්න පුළුවන් කියලා? අද මම ඔයාලට පෙන්වන්න යන්නේ අන්න ඒක. ඔයාට තියෙන්නේ බ්‍රවුසර් එකට යන්න. බ්‍රවුසර් එකේ මුලින් ChatGPT වලට ගිහින් පැරග්‍රාෆ් එකක් අරගන්නම් ඔයාට දැනට පෙන්වන්න chatgpt.com කියලා ගහන්න. ඊට පස්සේ ඔයාට ඉන්න එක ලෝඩ් වුණාට මං දැනට ගහ ගන්නවා I need paragraph any. එතකොට එයා දෙනවා පැරග්‍රාෆ් එකක්. ඒක මෙයා කොපි කරගෙන ඔයා යන්න bot U I L bot. මම මේකෙන් ඔයාලට චෙක් කරලා පෙන්නන්නම් මේකේ 100%ක් තියෙන හැටි. ඊට පස්සේ මම මේකේ ඒ නයිස් ඒ මෙන්න මේකට ගිහිල්ලා ඩිටෙක්ට් AI 100%ක් AI. දැන් ඔයාලට තියෙන්නේ ස්ටෙල්ත් රයිටර් AI කියන සර්ච් කරගන්න. ඊට පස්සේ මේ උඩින් එන සයිට් එකට යන්න. Humanize AI content bypass AI detection get 100%. අන්න ඒකට ගිහිල්ලා ඔයාලා ලොගින් වෙන්න. මෙන්න ලොගින් වෙන්න. පස්සේ Google මං දෙනවා Google ඔයාලට කැමති නම් මේල් ඒවා දෙන්න පුළුවන්. Google login වෙලා මගේ දැන් තියෙන ඇකවුන්ට් එකෙන් මං ලොග් වෙනවා. ඊට පස්සේ ඔයාට එහෙම පේජ් එකක් එයි. පස්සේ ඔයා මෙන්න මේ හියුමනයිසර් කියන බටන් එක ඔබන්න. ඊට පස්සේ මේක කැන්සල් කරලා මෙන්න මෙතන අපි කොපි කරගත්ත එක පේස්ට් කරගන්න. ඊට පස්සේ මේක මේ විදිහටම තියෙන්න දෙන්න. ඊට පස්සේ මෙන්න මේ නෝමල් එක ස්ට්‍රීට් දෙන්න. ඊට පස්සේ මෙන්න මේ use British English කියන එක ටික් එක දාගන්න. ඊට පස්සේ හියුමනයිස් දෙන්න. ඊට පස්සේ මේක වෙරිෆයි කරගන්න. මේකෙන් දවසට වචන 5000ක් පුළුවන් කොපි කරගන්න. එතන පේස්ට් කරගන්න. ඩිටෙක්ට් AI 0 0%. එක්කනේ හරි ලේසි වැඩක්. මෙන්න මං තව උදාහරණයක් පෙන්නන්නම්. ජෙමිනි එකකින් උත්තරම් පෙන්නන්නම්. ජෙමිනි AI Google Gemini. I need any paragraph. එයා කොපි කරගත්තා. මේකට ගියා. මෙන්න ඩිටෙක්ට් කරා. 100% එනවා. මේකට ගියා පේස්ට් කරා. මේ සෙටින් ටික හදාගත්තා. හියුමනයිස් දුන්නා. මෙහෙම ආවොත් රීහියුමනයිස් කරන්න, හියුමනයිස් මෝ කරන්න, ආයෙ කරන්න. දැන් ගිහින් පේස්ට් කරන්න. ඩිටෙක්ට් 0 easy. එහෙනම් අදට අපි.